අයිබෝවන් අදත් Ayurway YouTube channel එකට ඔන්න ඔයගොල්ලන්ව ගොඩාක් ආදරෙන් අපි පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලත් එක්ක දැන් මේ වෙනකොට අපි YouTube channel එකේ දැන් අපිට subscribers ලා ගොඩ දෙනෙක් ඉන්නවා. ඉතින් ඒ ඔයගොල්ලන්ම තමයි ඔයගොල්ලන්ගේ ආදරය තමයි අපිත් එක්ක එකතුලා ඉන්නේ. ඉතින් ඒ නිසාම අපේ ආදරයත් ඔයගොල්ලන්ට හැමදාම ලබා දෙන්නට ඕනේ. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙනවා හැමදාමත් අපිත් එක්ක රැඳී සිටියට වගේම අපිත් එක්ක අලුතෙන් එකතු වෙන අයටත් ආරාධනා කරනවා subscribe කරන්න Ayurway YouTube channel එක. ඔයගොල්ලන්ව ලස්සන කරන්න, නිරෝගීමත් කරන්න බොහොම සරල පහසු ක්‍රමවේදයන් ඔස්සේ ගෙදර තියෙන පුංචි පුංචි අමුද්‍රව්‍ය එකතු කරගෙන තමයි මේ දේවල් අපි ඔබට ඉදිරිපත් කරන්නේ. හරි. දැන් මං හිතුවා අපි ගොඩ කාලෙකින් saffron ගැන ඔයගොල්ලත් එක්ක කතා කරන්නේ නැහැ කියලා. මොකද saffron කියලා කියන්නේ ඔයගොල්ලන්ට හැමදාමත් නැවත නැවතත් මතක් කළ යුතු බොහොම වටිනා දෙයක්. මේක red gold විදිහට හඳුන්වනවා. මොකද රත්තරන් හා සමාන රත්තරන් හා වටිනා දෙයක් තමයි saffron කියලා කියන්නේ. ඉතින් මම පෙන්නන්නම් අපේ Ayurway YouTube channel එක ඔස්සේ හැමදාමත් වගේම අපේ Ayurway Facebook පිටුව ඔස්සේ පෙන්නන මේ saffron ඔබට පේනවා ඇති. රතු පාට කොටස පමණයි තියෙන්නේ. හරි හොඳ saffron වල ඉහළ ප්‍රමිතියක් තියෙන saffron වල. මොකද කහ පාට කොටස එකතු වුණත් ඒක ප්‍රමිතිය අඩු වෙනවා. ඉතින් මේවා බොහොම දුර්ලභයි. ඒ නිසා තමයි මේක ටිකක් මිලෙනුත් ඉහළ හොඳ saffron. ඉතින් saffron සම්පූර්ණ රේණුවක් ඔබට බොහොම පැහැදිලිව පේනවා. ඔබට පේනවා දැන් මම මේ අද දවසේ අපි කරන්න යන වැඩ කටයුතු කරන්න ඉස්සෙල්ලා වතුරට saffron රේණු 3ක් 4ක් එකතු කරලා තිබුණා. ඉතින් ටික වෙලාවක් යනකොට බොහොම හොඳ පැහැයක්. අර තද කහ පාට නෙමෙයි ලස්සන නන්වන් පැහැයක් වතුරට එකතු වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි නියම saffron. ඉතින් නියම saffron ඔයගලට Ayurway තුලින් ලබා ගන්න පුළුවන්. අපිම හොයලා බලලා හොඳම saffron ඔයගලන්ට ලබා දෙන්න ඕන නිසා තමයි මේ හොඳම saffron හොයාගත්තේ. ඉතින් හරි. දැන් saffron ගැන ඔයගලන්ට අමුතුවෙන් කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ගොඩාක් තොරතුරු අපේ Facebook පිටුවට යන්න. අපි ගොඩක් දේවල් කියලා තියෙනවා. ඉතින් ගොඩාක් තොරතුරු විශේෂයෙන්ම අපිව නිරෝගීමත් වෙන හැමදාම කියන දේ තමයි මේ saffron තුලින් අපේ සම සුදු නම් වෙන්නේ නැහැ. හැබැයි සම පැහැපත් වෙනවා. මොකද අපේ ලේ ධාතුව පිරිසුදු වීම තුලින් අපේ රක්තය පිරිසුදු කරනවා. රක්තයේ තියෙන ගැටලු නිරාකරණය කළා. ඉතින් ඇතුලින් ලැබෙන අර නිරෝගීමත් පැහැපත් අපේ ආසියාතික අපිටම හිමි වුණු අනර්ග රන්වන් පැහැති සම අපිට හිමි කරගන්න පුළුවන්. දවසින් දෙකෙන් නෙවෙයි පොඩ්ඩක් ඉවසන්න ඕන. මොකද මේක ස්වභාවික දෙයක්. ස්වභාවික දෙයකින් ස්වභාවික විසඳුම් හොයන්න ටිකක් කල් යනවා. ඉතින් බොන්න මේක අපිට පුංචි දරුවන්ට බොන්නත් පුළුවන්. වැඩිහිටිය අයට විශේෂයෙන්ම පිරිමි අයට අපි මේ අලුතෙන් හොයාගත්තු දේවල් තමයි ඔයගොල්ලන්ට කියන්නේ. පුරුෂ ශක්තිය වඩවන්න ඔවුන්ගේ තිබෙන මේ ලිංගික දුර්වලතාවයන් මඟ හරවා ගන්න saffron පාවිච්චි කරන්න පුළුවන්. වැඩි විස්තර ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. මම අර කලින් කියූ ආකාරයට ඒ වගේම අපේ ගැප්පිනි මව්වරුන්ට මාස 5න් පස්සේ බොන්න පුළුවන්. කිරිදෙන මව්වරුන්ට බොහොම නිරෝගීමත් සම සුන්දර නිරෝගීමත් ගැටලු නැති දරුවන් ප්‍රතිශක්තියෙන් ඉහළ දරුවන් සඳහා බොහොම හොඳයි. ඉතින් ගොඩක් දේවල් කතා කරන්න තු අපි වැඩේ කරන ගමන් කතා කරමු. මේ වගේම විශේෂයෙන්ම දැන් අද මම කරන්නට යන්නේ ගොඩක් අය කියු දෙයක් තමයි saffron බොන්න බයයි. අපිට තියෙන ටිකක් උෂ්ණ ශරීරය. ඉතින් ඇඟ උෂ්ණ අයට ඔන්න කොහොමද saffron බොන්නේ කියලා තමයි මම අද කියන්න බලාපොරොත්තු වෙන්නේ. හැබැයි විශේෂයෙන්ම කියනවා මේ ක්‍රමවේදය ඇඟ උෂ්ණ අයට විතරක් නෙමෙයි හැමෝටම හොඳයි. පුංචි දරුවගෙන් ඉඳන් වැඩිහිටියා දක්වා හැමෝටම හොඳයි. කිරිදෙන මව්වරුන්ට හෝ මේ හැමෝටම බොන්න හොඳයි. ඉතින් බලමු මේක කොහොමද කරන්නේ කියලා. මේකට අපිට අවශ්‍ය වෙනවා ආමන් ඕගොල්ලන්ට දැන් මේ වෙනකොට වෙනද පොලේ තියෙන බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන්. මම ආමන් ටිකක් මෙන්න මෙහෙම කරලා පෙන්නන්න. පුංචියට ග්‍රේඩ් කරගන්න. මම ඒක ඇටයක් කරලා පෙන්නනම් මේක කරන්න ඕගොල්ලන්ට බොහොම පහසු වෙන්න මේ රැයක් ආමන් ඇට ටිකක් පෙඟෙන්න දාන්න. ඉතින් පෙඟෙන්න දැම්මට පස්සේ ආමන් ටිකක් මෘදු වෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට මම එකක් කරලා පෙන්නුවා. පුංචියට මේක ග්‍රේඩ් කරගන්න ඕන. ඉතින් ආමන්ඩ් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම මම අර කලින් කිව්වා වගේ විනාඩි 10ක් 15ක් එහෙම නැත්නම් පැය භාගයක් විතර වතුර පොඩ්ඩකට saffron රේණු 3ක් 4ක් විතර දාන්න. ඔයගොල්ලෝ ආරම්භයේදී ගොඩාක් ඇඟ උෂ්ණයි ගොඩාක් ඇඟ දැවිලි සාගත කෙනෙක් නම් saffron රේණු 3කින් පටන් ගන්න. ටික සතියක් දෙකක් ගිහලා රේණුව බැගින් වැඩි කරන්න පුළුවන්. රේණු 5ක් 6ක් දක්වා. හැබැයි පටන් ගන්නකොට රේණු 2කින් 3කින් පටන් ගන්න. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා කෝමාරිකා මං ඉතින් වැඩි කටයුතු ඉක්මනට කරන්න ඕනවට කෝමාරිකා හැමෝම අඳුරනවානේ. මෙන්න මේ මේ තියෙන මේ මදේ මම කලින් ලෑස්ති කරගත්තා. මොම්ම පරිස්සමින් මම මිට කලිනුත් කෝමාරිකා සුද්ධ කරගන්න හිතේ ඔයගොල්ලන්ට කියලා තියෙනවා. ඉතින් මේ විදිහට විශේෂයෙන් මේ කොළ පාට කොටස අහු නොවෙන්න ගන්න. මොකද එතකොට පොඩි තිත්ත රහක් එන්න පුළුවන්. මදේ විතරක් අර වර්ණයක් නැති මදේ විතරක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ අර හැමදාම කියන බොහොම වටින දේ මීපැණි අපේ සිරුරට බොහොම හොඳ ප්‍රතිශක්තිය ලබා දෙන හොඳ ඇන්ටිඔක්සිඩන්ට් එකක් පෝෂණය ලබා දෙන වගේ මේ saffron වල මේ දේවල් වල ගුණය හොඳට ඇබ්සෝබ් කරගන්න උත්ප්‍රේරකයක් විදිහට ක්‍රියා කරන මීපැණිත් අපිට ස්වල්පයක් අවශ්‍ය වෙනවා. මේ තියෙන fresh milk
ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් හැම ගෙදරකම ෆ්‍රිජ් එකේ තියෙනවා ගොඩක් ඒවල. දැන් ෆ්‍රෙෂ් මිල්ක් පුංචි බබාලටත් බොන්න දෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අපිට අවශ්‍ය වෙන. විශේෂයෙන්ම කියනවා අපේ හන්දිවල වේදනාව වලට, ආතරයිටිස් වලට, අක්මා රෝග වලට අපේ මොළයට හොඳයි, මතකයේ පවත්වා ගන්න හොඳයි, බුද්ධිය වඩවා ගන්න හොඳයි. ඒ වගේම සම ගැන කියන්න ඕනේ නැහැ. ලප කැලල් වලට, අඳුරු ලප කැලල් වල සම නිරෝගීමත් කරන්න, පැහැපත් කරගන්න බොහොම හොඳයි. ඒ වගේම respiratory problems එහෙමත් නැත්නම් අපේ ශ්වසන රෝග වලට ඇස්මා කියලා කියනවා. ඉතින් මේ වගේ රෝග වලටත් බොහොම හොඳයි. ඉතින් ඔය වගේ ගොඩක් දේවල් ගැන ඔයගොල්ලෝ යන්නකො මම ගොඩක් දේවල් කතා කරනකොට ඉක්මනට මේක හදන හැටි පෙන්නන්නම්. ඉතින් කරන්න තියෙන්නේ බොහොම පුංචි දෙයක්. ඉදර බ්ලෙන්ඩර් එකකුත් තියෙනවා. ඉතින් ඕන ගෙදරක දැන් මේ වෙනකොට මෙන්න මෙහෙම බ්ලෙන්ඩර් එක අරගෙන මේ කිරි ටික මේකට එකතු කරා. ඊට පස්සේ අපි මෙන්න මේ කොමාරිකා මද ටිකත් මේකට එකතු කරනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක මේ අර අපිට කෑලි හැපෙන්න කනකොට මේක හරි රසයි, හරි රසවත් පානක්. ඒ වගේම ස්වභාවික බව තව තවත් දැනෙනවා. ඒ නිසා මේක යන්තම් මේ කෑලි හිටින්න පොඩ්ඩක් පොඩි කරගන්න ෆ්‍රෙෂ් මිල්ක් එක. ඊට පස්සේ අපි බලමු කොහොමද කරන්නේ කියලා. හරි දැන් ඔන්න මම කෑලිත් හිටින්න ඔයගලන්ට පේනවා ඇති මේ කෑලිත් හිටින්න තමයි පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරගත්තේ. ඊට පස්සේ විශේෂයෙන්ම කියනවා දැන් අධික තරබාරු අයත් අපි දිහා බලාගෙන ඉන්න ඉතින් ඔයගලන්ට පුළුවන් දැන් ඔයගොල්ලෝ කිරි බොන්නේ නැත්නම් මේ දේ රහිත කිරි ඔබට මේකට ආදේශයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මේකට එකතු කරනවා ආමන් ඉතින් මේවා ඔයගලන්ට රසායනික එකතු කරන්න පුළුවන්. මොකද ආගුණයක් තියෙන දෙයක් නෙවෙයි. ඉහළ පෝෂක රසක් අඩංගු දෙයක්. මම මේකට තේ හැඳි එකමාරක් විතර එකතු කරගන්නවා. යන්තම් මික්ස් කරන්න පුළුවන්. ඒ වගේම මම මේකට අර කලින් මම සූදානම් කරගත්තු saffron ටිකත් එකතු කරගන්නවා. ඔන්න පේනවා දැන් ඔන්න saffron එකතු වෙනකොට කිරියකේ වර්ණයත් ලා කහ වර්ණයක් එනවා. ඊට පස්සේ මී පැණිත් රසානුව එකතු කරගන්න පුළුවන්. මම තේ හැන්දක් විතර එකතු කරගන්නවා. ඉතින් මේකට මී පැණියමත් එකතු කරලා තියෙන නිසා පුංචි දරුවන්ටත් දෙන්න පුළුවන්. මොකද ඉහළ පෝෂක රසක් අඩංගුයි. විශේෂයෙන් ඔයගොල්ලන්ට මතක් කරනවා මේ ආමන් ගැන. මොකද ආමන් මේ අලුතෙන් මේකට එකතු කරගත්ත දෙයක් නිසා ආමන් ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එකේ අන්තර්ජාලෙත් සයිස් සරලා ටිකක් හොයලා බලන්න. බොහෝම ඉහළ පෝෂක රසක් අන්තර්ගත වෙලා තිබෙනවා. ඉතින් විශේෂයෙන් පුංචි දරුවන්ට හොඳයි, වැඩිහිටියන්ට හොඳයි, ගර්භණී මව්වරුන්ට හොඳයි, කිරිදෙන මව්වරුන්ට හොඳයි. ශරීර ශක්තිය එහෙම නැත්නම් එනර්ජි බූස්ට් එකක් විදියට මේක පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි ඉතින් විශේෂයෙන්ම කියන්නට ඕන දැන් මේක මම කිව්වේ මේ ශරීර අධික උෂ්ණයට පානක් විතර බොන්න. මොකද ගොඩක් අය අපිට කිව්වා අපිට රැට බොන්න ටිකක් අමාරුයි. මොකද ඒගොල්ලෝ ගොඩක් අය කිව්ව දෙයක් තමයි මේක බයයි කියන්නේ. හැබැයි විශේෂයෙන්ම කියනවා මේ අර බලමාළු වගේ අධික උෂ්ණ දෙයක් නෙමෙයි saffron කියලා කියන්නේ. හැබැයි එහෙම බයක් තියෙන කෙනෙක්ට මේක මෙන්න මේ විදියට උදේට බොන්නට පුළුවන්. සිරුර සිසිල් කරනවා, කොමාරිකා වගේ දේවල් තියෙන නිසා හොඳ පෝෂකයක්. ඉතින් විශේෂයෙන්ම කිරි. ඉතින් ওই දේවල් තියෙන නිසා බයක් සකක් නැතුව හිස් බරට උදේට බොන්න පුළුවන්. ඉතින් අපි ප්‍රබෝධමත් කරනවා. මොකද මේ අන්තර්ගතයන් ඔක්කොම ගැන කතා කරලා විශේෂයෙන්ම ආමන්, ඒ වගේම කුමාරිකා, ෆ්‍රෙෂ් මිල්ක් සිරුර ප්‍රබෝධමත්ව අපිට දවස අලුතෙන් හොඳ ශක්තිමත්ව ආරම්භ කරන්න පුළුවන්. හොඳ උත්තේජකයක් විදියට මේ පානීය ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. පුංචි දරුවන්ට දෙන්න පුළුවන්. ඒක තමයි මෙහි තිබෙන විශේෂතාවය. ඉතින් පාවිච්චි කරලා බලන්න. ගොඩක් තොරතුරු මම කියන්නේ. මොකද මේක ඔයගොල්ලෝ විඳලම් බලන්න ඕනේ. විඳලා අපිට ප්‍රතිඵල කියන්නේ. මේ ප්‍රතිඵල තුලින් තමයි අපි ඊළඟ දවසේ මොනවද කරන්න කියලා ඔයගලන්ට කියන්නේ. ඉතින් මමත් බීලා බලන්න කොහොමද රස කියලා. කොමාරිකා කාරිත් හැපෙනවා. අතරම මේක හරිම රසයි. අර මං කලින් කිව්වත් වගේ මේ සාමාන්‍ය බෙහෙත් වර්ග වගේ දේවල් බොන ගොඩක් අය කැමති නෑ. ඉතින් උදේම නැගිට පස්සේ හැබැයි ඉතින් කිරි එකක් බොනකොට මේ වගේ පෝෂක ටිකත් එකතු කරගෙන සිරුර සිසිල් කරන ගම. මොකද සිසිල් කරන කියන්නේ මේ දවස්වල අපි හැමෝටම ටිකක් රස්නේ අධික රස්නේ කාලයක්. ඉතින් කොමාරිකා ටිකක් ඇඟට යන එක හොඳයි. එලකිරි ටිකක් යන එක හොඳයි. ආමන් ටිකක් ඇඟට යන එක හොඳයි. ඉතින් මේක පුරුද්දක් විදිහට කරගෙන යනකොට මොකද ආමන් වගේ දේවල් අපිට කන්න අමතක වෙනවා. ගෙදර ගෙනත් තිබ්බත් කරගෙන යනකොට ඔබට ගොඩක් හොඳයි. සිරුර ප්‍රතිශක්තිය බොහොම හොඳින් වඩවනවා. විශේෂයෙන්ම saffron වගේ දේවල් තියෙන නිසා පිළිකා නාශකයි. ගොඩාක් ගුණ තියෙන මේ හැම දෙයක් ගැනම ඔයගොල්ලන්ට දැනුවත් වෙන්න පුළුවන් අපේ Facebook වීඩියෝවට ගිහිල්ලා. ඉතින් නැවතත් කියනවා Ayurway YouTube channel එක subscribe කරන්න. මේ වගේ ගොඩාක් අපි tips ඔයගොල්ලන්ට කියන බොහොම පහසුවෙන් ඉදිරිය තියෙන දේවල් වලින් කොහොමද කරගන්නේ කියලා. එහෙමනම් ඔන්න අද දවසේ සිරුර ටිකක් වැඩිපුර
උෂ්ණ අයට ටිකක් බයෙන් හිටපු අයට සැෆ්‍රන් බොන්නේ කොහොමද කියලා ඔන්න හොඳ විසඳුමක් අපි ලබා දුන්නා. හැබැයි නැවත නැවතත් කියන ඒ අයට විතරක් නෙමෙයි අනිත් හැමෝටමත් මේක බොන්න පුළුවන්. බීලා අපිට ගුණ කියන්න. එහෙමනම් ඔන්න ඔක තමයි අද දවසේ අපේ ටිප් එක.